Run. Study not studying, marina not marinaing, sleep not sleeping, money not moneying, eyes always watering, mouth always eating. 怒った、みんな嫌い、誰も愛していない、何も理解しない。一体何が起こっているのか？වලගම්බා ගැම්මැඟට අපි රාවණ පරපුරේ පුත්තු. අවූ අයියෝ, කොහොමද මෙයා බලන්නේ කොහොමද? මේ දැන් මේ අක්කා දන්නවද මේ වායු දූෂණයත් එක්ක මේ ඕසෝන් ස්තරය තියෙනවනේ. ඒක අක්කේ ගොඩක් ඒ ඊළ ලොකු වෙලා තියෙනවා. අපි කොහොමද මේ කියන්නේ ඊළ කියන්නේ වහගන්න කොහොමද අපිට කියන්නේ ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද සාමාන්‍යයෙන්? Oh my God. ඔයාලට මොකද හිතෙන්නේ මගේ උස ගැන? අවුල නෑ, ඔය තව ටිකක් උස ගියා නම් හොඳයි. උස යන්න ඔයා දන්න මොනවා හරි ක්‍රම තියෙනවද? උස යන්න මොනවා හරි ක්‍රම තියෙනවද ඔයා දන්න? පාර ගැහුවොත් කරා හරියන්නේ නෑ බ්‍රෝ, මොනවා හරි වෙන මොකොත් නැද්ද ටිප්ස් මොනවා? මං දන්න තරමින් නෑ. සාමාන්‍යයෙන් කොල්ලෙක් වුණාම උස යන්න ඕනේ. ඔව්, උස යන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔයාට මගේ උස ගැන මොකද්ද කියන්න තියෙන්නේ? අවුලක් නෑ. හොඳයි. මටත් මම දැන් ගොඩක් කොටයි මට කෙල්ලෙක් නෑ. මට කෙල්ලෙක් සෙට් කරගන්න බැරි වේද මෙහෙම කිව්වොත්? ඔය ෂුවර්ද? ඔයාට සාපේක්ෂව මං කොටයිද? ඔව් කොටයි ටික. කොටයි නේ. දැන් මේ කොටත් එක්ක මට කෙල්ලෙක් දාගන්න බැරි වේද බං? ඒක මං දන්නේ නෑ. මොකද කියන්නේ? එම් බලපාන්නේ නෑ නේ. බලපාන්න. කොන්ෆිඩන්ස් එක තිබ්බ පුළුවන්. බලන්න බාහුව ගැම්ම ගනින්. දැන් බලන්න අර මූද පොඩ්ඩක් බලන්න බං. ඔය ෆෝන් එක ඔක වැඩක් නෑ බං මං කියන්නේ. නිදන් නිදහස් නේ බං මාර. උණගත් එක්ක මාර ආතල්නේ. දැන් සාමාන්‍යයෙන් අක්කේ කොල්ලෙක් වුණාම උස යන්න එපා. දැන් සාමාන්‍යයෙන් මං ඇවරේජ් ගත්තාම මං කොටයි කියලා පේනවනේ ඕන කෙනෙක්ට. ෂේප් නේ. අවුලක් නෑ. අවුලක් නෑ. සාමාන්‍යයෙන් අක්කේ උස යන්න මොනවා හරි අක්කා දන්න ටිප්ස් මොනවා හරි තියෙනවද? ඔයාලා දන්න. ස්ක්වොට්ස් ගහන්න. ඈ? තව? තව මොනවාද? දන්නේ නෑ ඉතින් සාමාන්‍යයෙන් සමහර අය නම් ජීන්ස් වලින් උස යනවා. සමහර අය ඉතින් ජීන්ස් වලින් කොට වෙන්නේ. ඉතින් ඒකට මොකක් හරි ඉතින් ඔය ඒගොල්ලෝ ජිම් යනවනේ. ඉතින් මං දන්නේ නෑ සාමාන්‍යයෙන් මම නම් උසයි. දැන් අංකල් මේ වාහන දූෂණයත් එක්ක මේ ඕසෝන් ස්තරයේ හිල ඇරලා තියෙනවනේ. ඕක අපිට වහගන්න ක්‍රමයක් නැද්ද ඒ හිල? නෑ, හිල වහන්න ක්‍රමයක් නෑ. නැද්ද? ඒ මං ගොඩක් කොටයිද බං? නෑ නෑ. සාමාන්‍යයෙන් මට කෙල්ලෙක් දාගන්න බැරිද? මං දන්නේ නෑ, කෙල්ලගෙන් තමයි අහන්න ඕනේ. Run. Uncle කැමති ගමේ කෙල්ලොන්ටද නගර කෙල්ලොන්ටද? කෙල්ලෝ ගැන දැන් නම් හිතන්න නෑ, දන්නේ, දන්නේ, ඒ කාලේ මේ නගරේ කෙල්ලෝ නෑ. නගරේ කෙල්ලොන්ට. ඔව්, ටවුන් වල කෙල්ලෝ එව්වා එච්චර සාධක නෑ. නගරේ කෙල්ලෝ නම් ඉතින් ලව් කරුවොත් ලව් තමයි එව්වා. දැන් මේ ළඟ මේ නගරේ කෙල්ලෝ එහෙම නෑ, පෑන් පැයට වෙනස් වෙනවා. ඒක තමයි. දැන් අංකල් මං මෙයාලත් එක්ක පාදි මං කොටයිනේ. මං අංකල් මට උස යන්න මොකද සොලියුෂන් එකක් නැද්ද? උස යන්න පුතා ඔයා කරන්න ඕන බාර් එක්සර්සයිස් කරන්න. බාර් එක්සර්සයිස්. ඈ? හරි. හරියනවා. මං කරානේ හරියන්නේ නෑ. හරියන්නේ නෑ. මම නම් සාමාන්‍යයෙන් බාර් එක්සර්සයිස් කියන්නේ මම සාමාන්‍යයෙන් ස්පෝට් කරන එක්කෙනෙක්. මම ක්‍රිකට් ගහනවා. ඈ? ඒත් එතකොට මට තියෙන එක්සර්සයිස් එක මට ඔක්කොම ලැබෙනවා. මගේ ලිමිට් එක මෙච්චරයි. මේ සයිස් එක අදිනවා වගේද? මගේ සයිස් එක මගේ සයිස් එක අදිද? පොළ සයිස් එක. නෑ නෑ මං එහෙම එකක් නෙවෙයි අදහස් කරේ මගේ උස ගැන මං කියන්නේ මගේ උස අවුල්. එහෙම අවුලක් නෑ. අවුලක් නැද්ද? දැන් අංකල් මේ අංකල්ට ලව් ඇෆෙයාර්ස් තිබිලා තියෙනවද? ලව්? ලව් ඇෆෙයාර්ස් ආදර සම්බන්ධතා තිබිලා තියෙනවද? ඒවා තිබිලා තියෙනවා දැන් අවුරුදු 50 60කට ඉස්සර. 60කට කලින් නේ. කියන්නේ හරි ඒක කියන්නේ කීයක් විතර තිබිලා තියෙනවද අංකල් සාමාන්‍ය? සාමාන්‍යයෙන් කියන්නේ කීයක් විතර කියලා සාමාන්‍ය ගණන් ගයින් ගණන් නෙමෙයි. විතර කියන. ඒ ඔව් ඌ ගණන් කියන්න බෑ ඉතින් ගාන. ඒ කාලේ ගානක් නෑනේ අපි කොල්ල කාලේ කවුරුත් එහෙමනේ. සාමාන්‍යයෙන් අයියේ ගමේ කෙල්ලද හොඳ නගර කෙල්ලද? එහෙම වෙනසක් නෑ ඉතින් ඕන එක. මගේ නම රංජා.